සුබ දවසක් ඔයාලා හැමදෙනාටම ඔයා අද එකතු වෙලා ඉන්නේ අනුද ටෙක් YouTube channel එකත් එක්ක. අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ මෙන්න මේ විදිහට subscribe button එකක් වගේ වීඩියෝ එකට add කරන එක ගැන. වීඩියෝ එකට යන කලින් ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා channel එකත් එක්ක touch එකේ ඉන්න. එහෙනම් වැඩි කතා බහ නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. මුලින්ම මම මේක Filmora එකෙන් කරන විදිහ ඔයාලට කියලා දෙන්නම්. මුලින්ම ඔයාගේ වෙබ් browser එකක් open කරගන්න. වෙබ් browser එකක් open කරගෙන ඔයා YouTube එකට යන්න. YouTube එකට ආවට පස්සේ මෙන්න මෙතන search bar එකේ green screen subscribe button කියලා search කරගන්න. සර්ච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන්. මම මෙන්න මේ වීඩියෝ එක තෝරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වීඩියෝ එකගේ මොබයිල් එකට හරි PC එකට හරි ඩවුන්ලෝඩ් කරගන්න ඕනි. මම දැන්ටවත් මේ වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගෙන ඉන්නේ. ඒ හින්දා මම මේකෙන් බෑක් වෙන්නම්. ඊට පස්සේ ඔයාගේ Filmora software එක ඕපන් කරගන්න. Filmora open වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේකට පොඩි වීඩියෝ ක්ලිප් එකක් දාගන්න. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන input කියලා ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත වීඩියෝ එකත් මේකට එක්ස්පෝර්ට් කරගන්න. මෙන්න මේ විදිහට මේක ආවට පස්සේ ඔයා මෙන්න මේ වීඩියෝ එක මෙන්න මේක පහළට drag and drop කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ වීඩියෝ එක පොඩ්ඩක් ප්ලේ කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකට උඩින් තමයි මේක වැටලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ අයිකන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඉෆෙක්ට් වලට යන්න. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට ඔයා ටික් එක දාගන්න. ඊට පස්සේ ඔයා පොඩ්ඩක් මෙතන වීඩියෝ එක පොඩ්ඩක් ප්ලේ කරලා බලන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් subscribe button එක විතරක් අපිට පේන්න ගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන okay ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වීඩියෝ එකට හරියන size එකට ඔයාලට මෙන්න මේ subscribe button එක මෙන්න මේ විදිහට පොඩි කරලා හදා ගන්න පුළුවන්. ඊට ඔයාලට කැමති තැනකට මේ subscribe button එක දාන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි Filmora එකේ subscribe button එක හරියට add කරගන්නේ. අපි ඊළඟට බලමු Capcut එකෙන් කොහොමද මේක කරන්නේ කියලා. මම මෙන්න මේ විදිහට මගේ මොබයිල් ෆෝන් එකටත් එනවා. ඔයා PC එකට ඩවුන්ලෝඩ් කරපු subscribe button එක ඔයා මොබයිල් ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඔයාගේ Capcut tab එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන මෙන්න මෙතන new project ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා මේකට පොඩි වීඩියෝ ක්ලිප් එකක් දාගන්න. මෙන්න මේ විදිහට ඔයාගේ වීඩියෝ එක දාගත්තට පස්සේ ඔයා මෙන්න මෙතන පහළ තියෙන overlay කියන එක මත ක්ලික් කරන්න. ඒක ක්ලික් කරගෙන මෙතන තායනවා add overlay කියලා එකක් ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත subscribe button එක මේකට add කරගන්න ඕනි. මෙන්න මේ විදිහට subscribe button එක add කරවසර පස්සේ ඔයාට පොඩ්ඩක් වීඩියෝ එක play කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් කලින් වගේම වීඩියෝ එකට උඩින් තමයි මේ subscribe button එක add වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ පහළ තියෙන tool bar එක පොඩ්ඩක් මෙහෙට ඇදගෙන යන්න. ඇදගෙන ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් cut out කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි ඉන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් chroma key කියලා එකක්. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන වීඩියෝ එකට මෙන්න මේ විදිහට පොඩි රවුමක් එනවා. ඊට පස්සේ ඔයා මෙන්න මේ වීඩියෝ මේක පොඩ්ඩක් මෙහෙට ඇදගෙන ඉන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඒ රවුම කොළ පාට වුණා. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන intensity කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන මේ දකුණු පැත්තට අදින්න පොඩි මේකක් එනවා. ඔයා ඒක 20ට විතර දාගන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මෙතන shadow කියලා තව එකක් බලා ගන්න පුළුවන්. ඔයා ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේකත් ඔයා 15ට විතර දාගන්න. එතකොට අපේ වීඩියෝ එක quality එකට එනවා. ඊට පස්සේ මෙන්න මෙතන හරි ලකුණ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට පොඩ්ඩක් වීඩියෝ එක play කරලා බලන්න පුළුවන් අපේ subscribe button එක හරියට add වෙලාද කියලා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ subscribe button එක හරියට add වෙලා තියෙනවා. මෙතන මේ වීඩියෝ එක දිගමදි හින්දා තමයි මේ මෙතන black screen එකක් ආයෙන්නේ. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙච්චරයි. එහෙනම් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.